Hi beautiful girls, welcome back to Situ Fashion YouTube channel. ඔන්න ඉතින් අද අරගෙන ආවේ පෝකා ඩොට් ස්ටයිල් එකෙන් තියෙන ඩිසයින් ටිකක්. ඉතින් මේ අවුරුද්දේ ඒ කියන්නේ 2026 දැනටමත් ට්‍රෙන්ඩ් වෙලා තියෙන ෆැෂන් එකක් තමයි මේක. ඇත්තටම මේක කාලෙන් කාලෙට එන ට්‍රෙන්ඩ් එකක් කියලා මට හිතෙනවා. මොකද මම ඒ ලෙවල්ස් කරන කාලෙත් මෙන්න මේ ට්‍රෙන්ඩ් එක ඇවිල්ලා තියෙනවා. මට මතකයි මටත් ගවුමක් තිබ්බ මේකේ. ඉතින් ඇත්තටම චුට්ටක් අපිට මේ නම නුහුරු වුණාට අපි නිතර දකින විදිහේ කලෙක්ෂන් එකක් තමයි අද තියෙන්නේ. හැබැයි ටිකක් වෙනස් ඩිසයින්ස් ටිකක් තියෙනවා. එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්නකෝ ඔයා කැමති එකක් මෙතන තියෙනවද කියලා. ඇත්තටම කියන්න ඕනේ මේ නමෙත් මොකක් හරි වෙනසක් වෙන තියෙනවා නම් දන්න කෙනෙක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒක නිවැරදි කිරීමක් කරලා. මොකද මමත් විස්තර හොයලා තමයි මේ වීඩියෝ එක කරන්නේ. කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මොකද හැමෝටම ඒක දැනගන්න පුළුවන් එතකොට. ඊළඟට මතක් කරන්න ඕනේ හැමදාම වගේ මගේ වීඩියෝස් බලන, ලයික් කරන, ෂෙයා කරන, කමෙන්ට් කරන හැමෝටම ගොඩක් ස්තුතියි. ඔයගොල්ලෝ ඒ දෙන සපෝට් එක නිසා තමයි මට මේ විදිහට මේ වගේ වීඩියෝස් ඔයාලට ආය ආය ගේන්න හිතෙන්නේ. ඇත්තටම ගොඩක් ස්තුතියි ඔයාලා ඒ දෙන සපෝට් එකට. ඉතින් වෙනද වගේ මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට දැනගන්න තියෙන ඕනම දෙයක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙනම යන්න. සහ ඔයගොල්ලන්ට තව ඉස්සරහට තව මොන වගේ කලෙක්ෂන්ද ඕනේ කියලා කියන්න. එතකොට මට පුළුවන් ඒ අනුව ඔයගොල්ලන්ට වීඩියෝස් අරගෙන එන්න. ඒ විතරක් නෙමෙයි මගේ වීඩියෝස් වල මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒවත් කියන්න. එතකොට මට පුළුවන් ඒ ටික නිවැරදි කරගෙන ඉස්සරහට ඔයගොල්ලන්ට හොඳ ක්වොලිටි නිර්මාණයක් අරගෙන එන්න. එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට වෙනද වගේම අදත් ලස්සන කලෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන් වුණා කියලා. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයෙම ලස්සන කලෙක්ෂන් එකකින් හමු වෙමු. Stay happy. Love you all.